Thailand gitu itu nih. Ayo lah. Siapa ini? Kunci kata bang ada yang pernah kerja di sini tiga. Mungkin makan kalau. Pasti muda aku kalau kamu kalau kalau ini saya awal masih. Tiba nak biar kamu juga nak kerja. Wah terima mama terus media lihat ni. Kita sisi Februari sisi Thailand. Adik apa nama tian si baik sami ko periksa ni ini lo melakukan apa agen? Kaji sebab komisi ni anu mata pati bang kopi ketamai mama terus tu ni diari tu ni. Mama evil lah hari itu pun satu dekat kita pasti tunggu ni masa polos tu ni dah bina kota. Corona masan dating rata hilang agen. Pasal ni mana begini nama? Itu kota rata lockdown ni. Itu ekonomi mata ni pasal pasal ni anda api juga. Itu kota ekali api tu. Lokun tas ke ini mahu arah juga meter lama itu gani naik. Tapi loku behesak darala, ni daruangi adala memintai. Online education, memang neta mahu arah juga ter adi apa ni tas tu media le tulu patangge na, apa lagi ni dia. Jadi cara nama tu mai, ekali me pasal bumi tulu daru hiti ne, guru guru me ketulu rendu ne. Tapi tapi, ini agak awasta awak kerja tak? Putar mata kaiti me pasal jadas wisu bagi kali sejarah si mata kulo. Macam mana pesannya, sunder parasaraya, mih pasal itu tu tipu ni nih. Macam mana lassana godanya kili, mih pasal itu tu tipu ni nih. Ewa kali aja awam, ati itu itam, misalnya pasal lah kaiti itu tipila. Kali aja awam, binas itu patila, daruan tu, yahapat tiginum parasaraya tipu nanti pasal lah. Kali kasal, kene tanah kandu gahila tipu. Ewa game daruan tu inde. Sudut wata amaran yang novici, bauti ke parasari aktif ke pasalah. Tetapi tapi, ni daru, nanti pasalah, guru guru nanti pasalah, ni khalas ini mau api beda agatta, ni daruan ke bauti ke sampat pasalih, ya kita le pasukan diurutkan. Obat mata ke hati, api corona masang ke tiap halam ini, rally ibarvela pasalah tenang kita api daruan de, untuk mah hitenya pasalah, kapi nirmana nikalah. Eka tamai, api parent itu membudu negi lapi Sri Lanka, Nawikamuda, api sahayogin pasal sambaran kami ti daya katte. Masa dekat kali ketika alat tu lapi nirmani kala pasal talu tu ingat daru, tam mabit itu patte na asawa itu patte na budu negi li sampirkan nirmani kala mangitan ni, obat cairu poling yang keserahan itu dekatkan puluan ni. Ila ke karena itu tamai me kelikasal oling pirla tip parisereya. Api lassan keranda, sunder keranda, adzaman amat yang sih negai sahayogi katte, mahamarga amat yang sih, mahamarga amat yang sih sahayogi laba agen, ini abyan terpa marga padatie kapat kerela, eva game petibe misakas kerela, intelok allala lassan keranda puluan, hema tanam api te lassan keranda puluan mana mahamarga amat yang sih mukite, api te me sanda मिलियना नुवो के वितरण मुदला वो विशाल मुदला मिलियना नुवो के वितरण मुदला तस्तर विद्यालय में भी नहीं कला इतने ये वाके कारण आमं अभी ये अभियोग यंग इताम लास्टर टे खलमना करने कर करता इलाके कैटलो तमाई ये बोट माता कहती महापल गोड़ने के लिए तेमाल गोड़ने के लिए सस्पेल सिसुम अध्यापन Adapun nama tiang saya sah murtad wisud di alam ini zaman ini kalau itu kot api itu daru waham itu ni ingin kerana alut tenekat yang ni orang api adapun nama tiang saya tidak tam kadini min sahkat cakap kerana dina hatali sayak katulah ter obat mata kaiti me api kreda angin ini batet sakas kerana tiennu tab kali ke panti kamar godanya gili sangkirne api itu dina hatali sayakin million wisud tu nato mudolak adapun nama tiang saya laba agen kerana berulang kali berat. Ini bagi abiyoga. Bauti ke parasaraya alang kerana kiri masalah ikat itu tulen dia api dah hambau na. Ia kerana apa? Mai manusia sampat. Pasal ketiennya wedagat pun sampat, tetapi manusia sampat. Ia manusia sampat. Ikan guru guru hatali sayak dengan kuki higaya. Ia guru guru hatali sayak dengan higaya tipek mama. Atternya ikan me. Honda petaka kalamuna kerana kerana kata. Ia hatali sayak daru putih mama. Honda mah guru guru. Bisanya sakti guru guru. Ati wisist guru guru kan dah, mak terus media alat itu gender mem pahwi cikala, me abat pasal lor itu pun wisist daksa guru guru terus media alat itu bandawa ganter mata puluan kau melapuna, unta awi tidak hingga. Ia kerana apa? Tapi me katil itu pun guru guru, sisio, demaupio, kaurut me pasal lagi na loko satu tak ini lagi. Itu pun api tak puluan guna, ilak kahaga agen. Mee hemo mee kerja mana kerana, dengan ada maki acara mandi lekat tu,
ඔවුන් එක ගමනක් යනවා ඉතාලම සතුටින් ඕනෑම වැඩ කටයුත්තක් කරන්න පුළුවන්කම තියෙන ඕනෑම ව්‍යාපෘතියක් සාර්ථකව කරන්න පුළුවන් මගේ දරුවෝ ගත්තොත් ඔවුන් බොහොම සතුටින් මේ පාසලට එනවා පාසලේ වැඩ කටයුතු කරනවා දෙමව්පියෝ ගත්තොත් පාසල පිළිබඳව ලොකු තෘප්තියකින් ඉන්නවා ඉතින් එතකොට මේ தত্ত্বය තමයි අපිට දීප අභියෝග අපි ඒවා ඒ විදිහට තමයි කලමනාකරණය කරගන්න පුළුවන්කම තියෙනවා ව්‍යාපෘති ගැන කතා කළා ඒක සතරසේ දැනට කරගෙන යනකොට දී සහ ඒ වගේම කලින් කරපු සාර්ථක වෙච්චේවා අනිවාර්ය වෙච්චේවා ඒ දේවල් මතක් කරලා සාර්ථකයි. ඔබට අපි ව්‍යාපෘති මනිතන්නේ දෝෂන් විද්‍යාලයේ මේකට ගේන්න අපි මනෝනාවක් කළා. භෞතික සම්පත් ගැන මම කලින් කතා කළා. එතකොට අපිට දමෝබියෝ විශේෂයෙන්ම බලාපොරොත්තු වෙනවා රටක අධ්‍යාපනය. අධ්‍යාපනය තමයි රටක් වෙනස් කරන්න පුළුවන්, රටක් දියුණු කරන්න පුළුවන්. එතකොට අපේ දරුවන්ගේ අධ්‍යාපනික මට්ටම ඉහළට ගෙනියන්න අපි ගොඩාක් මහන්සි වුණා. ඒකට මගේ ගුරුවරු එකවන්ව මහන්සි වුණා. අපට මතක ඇති කොරෝනා වසංගත කාලේ පවා සාමාන්‍ය පෙළ විභාගයට මුහුණ දීපු මගේ දරුවන්ට අපේ ගුරුවරු ප්‍රශ්න පත්‍ර කට්ටල පහක් කියන්නේ පුතාට මතක ඇති සතියකට එකපාරක් ප්‍රශ්න පත්‍ර කට්ටලයක් දෙනවා උත්තර පත්‍ර ඒක අපි කවරේක බහලා දරුවන් වෙත යවනවා ගේට්වෙන් ඕන මේ ටික එකතු කරගන්නවා ඊට පස්සේ දරුවෝ ඒකට උත්තර ලියලා පාසල මගින් ලබා දෙන ලිපි කවරේ ආපහු පාසලට බාර දෙනවා ගුරුවරු ඒක පාසලට ඇවිල්ලා ජීවිත අවදානම නොතක කොරෝනා වසංගත කාලේ ඒ පිළිතුරු පත්‍ර සලකුණු කරලා ආපහු දරුවන්ට ලබා දෙනවා ඒ වගේ අපි ඉගෙනගත්ත අධ්‍යාපනය අභ්‍යාස කරන වැඩසටහනක් කොවිඩ් වසංගතයේ කාලේ කළා ඒක මගේ ගුරුවරු පටන් ගත්ත සහ ක්‍රියාත්මක කරපු අති විශිෂ්ට කටයුත්තක් ඒ වගේ තමයි පුතාට මතක ඇති දැන් අපි හැමෝම ශාස්ත්‍රීය අධ්‍යාපනයේ හැමෝම දක්ෂ නැහැ. පන්ති කාමරයේ අධ්‍යාපනයේ සමහර දරුවෝ කැමැත්තෙන් හෝ අකමැත්තෙන් සම්බන්ධ වෙලා හෝ මගහැරිලා තියෙනවා. එතකොට මේ මගහැරෙන අපි අදහස තමයි තර්ස්ටන් විද්‍යාලයට එන කිසි දරුවෙක් මගහැරෙන්න දෙන්න හොඳ නැහැ කියලා. මේක උදාහරණයක් ඇටියට අපි සටන් භූමියක් නම් සටන් භූමියේදී සටන් කරන සොල්දාදුවා තමන් ආබාධයට ලක් වෙන අනෙකුත් සහෝදර සගයා අරගෙන යනවා වගේ අපිත් අපේ දුර්වල වෙන පසුබට වෙන කෙනා අපි කරේ තියාගෙන යන්න ඕන කියන හැඟීම තමයි තර්ස්ටන් විද්‍යාලයේ තියෙන්නේ. එතකොට අපි ඒ දරුව වෙනුවෙන් විශේෂිත පන්තියක් නිර්මාණය කළා. ඕන්න විශේෂ ව්‍යාපෘතියක් නිර්මාණය කළා. අපි සාමාන්‍ය පෙළ විභාගය අසමත් වේ කියලා හිතෙන දරුවෝ 40ක් හඳුනාගෙන වින්ස් කියලා ව්‍යාපෘතියක් අපි දැන් අවුරුදු දෙකක් තිස්සේ පටන් ගත්තා. ඒ වින්ස් ව්‍යාපෘතිය දරුවෙකුට මානසික පීඩාවක් ගෙන දෙන්නක් නෙමෙයි. ඒ වින්ස් ව්‍යාපෘතියට තේරෙන දරුවෝ ඒගොල්ලෝ හිතන්නේ වරප්‍රසාදයක් හැටියට. ඔවුන්ට හොඳම ගුරුවරු කණ්ඩායමක් හම්බ වෙනවා ඉගෙන ගන්න. ඔවුන්ට එළියේ සමහරට චාරිකා කරන්න අවස්ථාවක් හම්බ වෙනවා. ඔවුන්ට එළියේ කඳවුරු වල වැඩසටහන් ක්‍රියාත්මක කරන්න අවස්ථාවක් හම්බ වෙනවා. රසවින්දන වැඩසටහන් හම්බ වෙනවා. මේ විද්‍යාලයේ හොඳම තැන. ඒ කියන්නේ අයිඩියා හබ් එකක් තියෙන හොඳම සුවපහසු පන්ති කාමරයක් තමයි මම මේ ළමයි සඳහා දීලා තියෙන්නේ. එතකොට ඒ දරුවෝ මේ ව්‍යාපෘතිය සාර්ථකව කරගෙන යනවා. පහුගිය අවුරුද්දේ අපේ සාමාන්‍ය පෙළ ප්‍රතිඵලය ඒ වින්ස් ව්‍යාපෘතියත් එක්ක 99.69ක් දක්වා තරම් ඉහළකට ගේන්න පුළුවන්කම තිබුණා. ටර්ස්ටන් විද්‍යාලයේ එදා මෙදා ඉතිහාසය තුළ විශිෂ්ටතම ප්‍රතිඵලයක කොළඹ කලාපයේ පිරිමි පාසල් අතර විශිෂ්ටතම ප්‍රතිඵලයක් ඒක. ඉතින් ඒ වගේ වින්ස් වගේ ව්‍යාපෘති මේ පාසල තුළ ක්‍රියාත්මක වුණා. ඊට අමතරව ඔබට මතක ඇති පහුගිය කාලේ ආහාර සුරක්ෂිතතාවය වෙනුවෙන් ටර්ස්ටන් විද්‍යාලයේ රටතල වැදගත් පණිවිඩයක් දුන්නා. ටර්ස්ටන් යුතුකම ව්‍යාපෘතියෙන් අපි බලාපොරොත්තු වුණා ආහාර සුරක්ෂිතතාවය වෙනුවෙන් තමන්ට කරන්න පුළුවන් දේ. ගෙදර වගා කරන්න, පාසල් භූමිය වගා කරන්න, පොඩි ඉඩකඩක වගා කරන්න, ඒ පණිවිඩය අපිට දරුවන්ට ලබා දෙන්න පුළුවන්. අපි ඔවුන්ට පැන ලබා දීලා, බීජ ලබා දීලා, පාසලේ වගා කරන අතරතුර ඔවුන්ගේ ගෙදරත් වගා කරන්න පුළුවන්කම ලැබෙනවා. ඊට පස්සේ පුතාට මතක ඇති අපි ගණිතාගාර ව්‍යාපෘතියක් පටන් ගත්තා ටර්ස්ටන් විද්‍යාලයේ තුල. ටර්ස්ටන් විද්‍යාලයේ දරුවෝ කවදත් ගණන්කාරයෝ. අපි දැන් ඒක නිසා ඒ ව්‍යාපෘතියට අපි නම දැම්මේ ටර්ස්ටන් ගණන්කාරයෝ. දැන් ඉස්සර වගේ බාහුවලෙන් දිනන්න නෙවෙයි අපිට තියෙන්නේ. මේ සමාජයේ ස්මාර්ට් ජෙනරේෂන් එකක්, ස්මාර්ට් යුගයකට අපි යන්නේ. ඒ ස්මාර්ට් යුගයේ අපිට ඇත්තටම ගණිතය කියන සාධකය ඉතා වැදගත්. ඒක නිසා අපි ටර්ස්ටන් ගණන්කාරයෝ කියන ව්‍යාපෘතියෙන් අපි බලාපොරොත්තු වෙන්නේ ඉදිරි අවුරුදු 5 තුල ලංකාවේ ගණිත විෂයයේ දක්ෂතම දරුවෝ ටර්ස්ටන් විද්‍යාලය තුල නිර්මාණය කරන්න. එතකොට ඒ වගේ ව්‍යාපෘති කීපයක් පටන් ගන්නවා. ඊට අමතරව පුතාට පේනවා ඇති මේ පාසල ඉතාම ප්‍රසන්න ලස්සන පරිසරයක් බවට පත් කරලා තියෙනවා. කසල කලමුනා කරන ව්‍යාපෘතියක් ටර්ස්ටන් විද්‍යාලයේ පාසල් සංවර්ධන සමිතිය සහ
ඉන්ටරැක් සමාජයේ මඟින් සීරෝ ක්‍රෑෂ් කියලා ව්‍යාපෘතියක් පටන් ගත්තා. ඒ ව්‍යාපෘතිය හරහා කසල වර්ග කිරීමේ පුරුද්ද දරුවෝ තුළ ඇති කරලා යහපත් පුරවැසියන් හැටියට සමාජයට දෙන විශේෂ ව්‍යාපෘතිය අපි ක්‍රියාත්මක කරනවා. ඉතින් මේ වගේ ව්‍යාපෘති ගණනාවක් මේ පාසල තුළ ක්‍රියාත්මක වෙනවා. ඊට අමතරව ඔබට පේන ඇති මේ වටපිටාව මේවත් ව්‍යාපෘති තමයි දරුවන්ට හිතකර ඉගෙනුම් පරිසරයක් නිර්මාණය කරන්න පුළුවන් පරිසර අලංකරණ ව්‍යාපෘති වගේ ව්‍යාපෘති ගණනාවක් දෂ්ඨ විද්‍යාලය තුළ ක්‍රියාත්මක වෙනවා. ඊට පස්සේ නායකත්වය ගත්තොත් නායකත්ව කුසලතා වැඩි දියුණු කිරීමේ ව්‍යාපෘති ඒ වගේ ව්‍යාපෘති ගණනාවක් තියෙනවා. ඊට පස්සේ තවත් මතක ඇති ඔබට දෂ්ඨ විද්‍යාලය අපි පහුගිය කාලේ පටන් ගත්ත පරිසර සංසදයක්. පරිසර සංසදයේ අතරම දැන් ඒක තාම විශිෂ්ටාන්තමට අපේ දරුවෝ පරිසරවල නියැලෙනවා. එතකොට මේ වතාවේ නොවැම්බර් මාසයේ චීනය බලා යනවා ලාංකික දරුවෝ 10 දෙනෙක්. ඒකේ හොඳම ව්‍යාපෘති වාර්තාව එහෙම නැත්නම් හොඳම රිසර්ච් එක මම හිතන්නේ දෂ්ඨ විද්‍යාලයේ නදීජ ප්‍රතිභාන පුතාගේ රිසර්ච් එක. ඉතින් මම හිතන්නේ අපි අවුරුද්දකට දෙකකට කලින් රිසර්ච් කියන එකට අත්පොත් තියලා රිසර්ච් කියන වපසරිය තුළ දෂ්ඨනිකේ අභිමානී විදහ දක්වන්න කමක් වීමම මම හිතනවා දෂ්ඨ උරුගේ දක්ෂතාවයේ කුසලතාවය ප්‍රදර්ශනය කිරීම. ඊට අමතරව ව්‍යාපෘති තව ගණනාවක් මතක් වෙනවා. මට මතකයි අපි දෂ්ඨ විද්‍යාලයේ චිත්‍රකලා සංගමයේ මගින් විශේෂ ව්‍යාපෘතියක් ක්‍රියාත්මක කළා. ඔවුන් ලංකාව පුරා චිත්‍ර 7000ක ප්‍රමාණයේ චිත්‍ර ප්‍රමාණයක් දෂ්ඨ විද්‍යාලයට රැගෙන ඇවිල්ලා ඒවා විනිශ්චයට ලක් කරලා දෙවුන්දර තුඩුවේ ඉඳලා පේදුර තුඩුව දක්වා පාසල්වල දරුවෝ මේ දෂ්ඨ විද්‍යාලයට ගෙනල්ලා ඔවුන්ට තෑගි භෝග දීලා සත්කාර සම්මාන කරලා ඉතාම විශිෂ්ට අන්දමේ මේ ව්‍යාපෘතියක් ක්‍රියාත්මක කළා. ඊට පස්සේ අපේ සමාජ සත්කාරක ව්‍යාපෘති පුතාට මතක ඇති අපේ උසස් පෙළ ඉගෙනුම ලබන පුතෙකුගේ නිවස මුළු මොනින්ම ගිනිබත් වුණා. දෂ්ඨ විද්‍යාලයේ ආදේශ සංගමයේ මැදිහත් වෙලා ඔවුන්ට ලස්සන නිවහනක් හදලා දෙනවා. ඒ වගේම තමයි පුතාට මතක ඇති තාක්ෂණික අංශයේ අපේ දරුවෙක් හදිසි අනතුරකට ලක් වෙලා ඔහුගේ කකුල සම්පූර්ණයෙන් දණ හිසලකින් ඉවත් කරන්නේ. ලක්ෂ 7ක විතර මුදලක් ඔහුට කෘතිම පාදයක් ලබා ගන්න බැරි වුණා. ඒ සම්පූර්ණ මුදලම දෂ්ඨ විද්‍යාලයේ මගින් ඒ දරුවට ලබා දුන්නා. ඒ වගේ ව්‍යාපෘති ගණනාවක් දෂ්ඨ විද්‍යාලයේ තුළ ක්‍රියාත්මක වෙනවා. Right, ready. ඇත්තටම පුතේ අපිට 20යි 20 ඉඳලා අපි හදාගත්ත ඉලක්කය තමයි 20යි 25 වෙනකොට දෂ්ඨ විද්‍යාලයේ සෑම අතින්ම ඉහළ මට්ටමට ළඟාවෙන පාසලක් බවට පත් කරනවා. අධ්‍යාපනයේ අතින්, ක්‍රියාවාදයෙන්, විනය අතින්, විෂය බාහිර කටයුතු අතින් මම හිතන්නේ 20යි 25 වෙනකොට අපිට ඒ ඉලක්කය ජයගන්න පුළුවන්. එතකොට අපි 20යි 25 වෙනකොට හොඳම පාසලේ ළමයා කොහොමද කියන කාරණාව සැලකුවම ඔහු අභියෝග ජයගන්න පුළුවන් දරුවෙක්, හොඳට ක්‍රීඩා කෞසලයේ තියෙන දරුවෙක්, යහපත් විනයේ තියෙන දරුවෙක්, හොඳට අධ්‍යාපනය කරන්න පුළුවන් දරුවෙක්. ඒක දැන් සාක්ෂාත් වෙනවා කියලා පැහැදිලියි අපිට. මේ පාර උසස් පෙළ ප්‍රතිඵලයේ ගත්තයින් පස්සේ සමබර දරුවෝ අපිට බිහි කරන්න පුළුවන්කම ලැබිලා තියෙනවා. උසස් පෙළ ප්‍රතිඵල ගත්තයින් පස්සේ පුතේ අපිට පේනවා අපේ නගර කණ්ඩායමේ නායකයා වීනාත්සිස්යා ඒ සාමාර්ථ තුනක් අරගෙන කොළඹ විශ්වවිද්‍යාලෙට සුසුසු කරලා තියෙනවා. ඔහු දෂ්ඨ විද්‍යාලයේ උපප්‍රධාන ශිෂ්‍ය නායකයා. ඊට පස්සේ රගර් කණ්ඩායමේ නායකයා පිහිනුම් ක්‍රීඩාවේ නිරත වෙලා තියෙනවා. ඒ වගේ විශාල වපසරියක් තියෙන විශාල දරා ගැනීමක් තියෙන දරුවෙක්. ඉතින් මේ වගේ දරුවෝ දෂ්ඨ විද්‍යාලයේ පුරුදු බිහි වෙනවා. ඔබට මතක ඇති සාමාන්‍ය පෙළ විභාගයේ ප්‍රතිඵල ආවයින් පස්සේ අපේ ප්‍රවීණ සැලමුතු පුතා දකුණු ආසියාව දිනලා දෂ්ඨ විද්‍යාලයේ ශ්‍රී ලංකාවට රෙදි පදක්කමක් දෙනවා පුතා. ඔහු ඒ නමේ සාමාර්ථ ගන්නවා. නගර කණ්ඩායමේ බහුතරයක් 9A ගන්නවා. ඊට පස්සේ ක්‍රිකට් කණ්ඩායමේ බහුතරයක් අපි ක්‍රීඩකයෝ ක්‍රීඩා කරන දරුවෝ ඒ නමේ සාමාර්ථ ලබා ගන්නවා. අපේ කරාටි ක්‍රීඩාවේ නිරත වෙච්ච පුතේ ගෝල්ඩ් මෙඩල් එක ගත්ත පුතා ඔහුත් ඒ සාමාර්ථ 9ක් ලබා ගන්නවා. එතකොට අපි බලාපොරොත්තු වෙන ඉල්ලේක ළඟා වෙන බව අපිට තේරෙනවා. අපි 20යි 25න් පස්සේ කල්පනා කරනවා අවුරුදු 10කට තව ස්ථාවර සැලැස්මක් හදනවා. දෂ්ඨ විද්‍යාලයේ මේ රැකගත්ත තත්ත්වය අවුරුදු 10ක් අඛණ්ඩව පවත්වාගෙන යන්න පුළුවන් ක්‍රමවේදය මොකද්ද කියලා. ඉතින් මම හිතනවා දෂ්ඨ නුරුන්ට සහ ඔබට
ඒක කරන්න පුළුවන් ඒක කරන්න පුළුවන් හොඳ ගුරුවරු කණ්ඩායමක් මට ඉන්නවා. ඉතාම විශිෂ්ට ආදි ශිෂ්‍ය කණ්ඩායමක් තියෙනවා. ඉතාම විශිෂ්ට පාසල් සංවර්ධන සමිතියක් තියෙනවා. හොඳ දෙමව්පියෝ කොටසක් තියෙනවා. ඉතින් මම හිතනවා මේක අපිට කරන්න බැරි කාර්යයක් නෙවෙයි. ස්තුතියිනේ පුංචි කතාබහට වටිනා කතාබහක් අපි කතා කළේ. ස්තුතියි අපිට. දැහේ දූපුතුන්ගේ දැනුම් තක්සලාව YouTube නාලිකාව subscribe කරන්න.